සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකට එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ මට මේ දවස් ටිකේ නම් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න එහෙම නැත්නම් වීඩියෝස් අප්ලෝඩ් කරන්න ටයිම් එකක් තිබුණේ නැහැ. ඉතින් ටයිම් එකක් හම්බෙච්ච වෙලේ තමයි මම මේ විදිහට ඔයාලට වීඩියෝ එකක් ගේන්න තීරණය කරේ. ඔයාලා දන්නවද දැන් රටේ තියෙන තත්ත්වයත් එක්ක අපි ඇත්තටම රුපියල් වලින් හම්බ කරලා නම් මදි. ඒ වගේම ඔයා මොකක් හරි ජොබ් එකක් කරනවා නම් ඒ ජොබ් එකට අමතරව මොනවා හරි ඔයා ජොබ් එකක් කරනවා නම් තමයි ඔයාලට සාමාන්‍යයෙන් ඔයාගේ ජීවිතේ වුණත් ඔයාලට මේකෙදි සාමාන්‍යයෙන් ඔයාගේ ජීවිතේ ගෙනියන්න උනත් හැකියාව ලැබෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා සාමාන්‍යයෙන් කරන ජොබ් එකට අමතරව සාමාන්‍යයෙන් part time ජොබ් එකක් මොකක් හරි එහෙම නැත්නම් part time business එකක්වත් ඔයාලා පටන් ගන්නවා නම් ඇත්තටම වටිනවා. ඒකට හේතුව තමයි ඔයාලා සාමාන්‍යයෙන් රුපියල් එකතු කරාට මේ කාලය තුල ඇත්තටම වැඩක් නැහැ. ඔයාලා දන්නවා ඇති දැන් රුපියලක වටිනාකම USD රේට් එකෙන් ගත්තත් සාමාන්‍යයෙන් 380ක් විතර යනවා. ඒක නිසා ඔයාලා සාමාන්‍යයෙන් ඩොලර්ස් එකතු කරනවා නම් එහෙම නැත්නම් ඔයා ඩොලර්ස් එක්ක යන මොන හරි business එකක් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් ඇත්තටම වටිනවා ඔයාගේ ජීවිතයට. ඒකට හේතුව තමයි මම ඒ දේ අත්විඳලා තියෙනවා. ඒකට හේතුව තමයි මම සාමාන්‍යයෙන් ට්‍රේඩින් කරන කෙනෙක්. ඒක නිසා එහෙම නැත්නම් Binance ට්‍රේඩින් කරනවා. ඊට අමතරව මම ඉන්වෙස්ට්මන්ට් කරනවා. ඒ වගේම Binance එකේ මම normally ට්‍රේඩ් කරනවට අමතරව සාමාන්‍යයෙන් Royal Q කියන මේ බොට් එකත් යොදාගෙන මම ට්‍රේඩින් කටයුතු සිදු කරනවා. ඒක නිසා ඔයාලත් සාමාන්‍යයෙන් Binance account එක සාමාන්‍ය මොකද යම් කිසිදු ඩිපොසිට් කරලා ට්‍රේඩින් පටන් ගන්නවා නම් ඔයාට සාමාන්‍යයෙන් දවසකට අවම USD 10ක් හෙව්වත් ඔයාට සාමාන්‍යයෙන් 3800ක් 4000ක් වගේ මුදලක් ඔයාට හොයාගන්න හැකියාව තියෙනවා. ඒක නිසා ඔයාලා try කරන්න අනිවාර්යයෙන්ම මේ කාලවල ඇත්තටම රුපියල් හොයනවට වඩා එහෙම නැත්නම් ඔයා බැංක් එකේ ස්ථාවර තැන්පතුවක් දාලා ඔයා මේකෙදි පොලියක් ලබා ගන්නවට වඩා ලොකු රිටර්න් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ ක්‍රිප්ටෝකරන්සි ෆීල්ඩ් එකෙන්. මම සාමාන්‍ය ක්‍රිප්ටෝකරන්සි පිළිබඳව මුල සිට වීඩියෝ මගේ channel එකේ මම ගෙනල්ලා තියෙනවා. ඒ වගේම ඉදිරියටත් සාමාන්‍ය ක්‍රිප්ටෝකරන්සි මාකට් එකේ අප්ඩේට් පිළිබඳව අනිවාර්යයෙන්ම ඉස්සරහටත් වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම ඔයාලා ක්‍රිප්ටෝකරන්සි ගැන දන්නේ නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ Binance පිළිබඳව මම වෙනම ප්ලේලිස්ට් එකක් හදලා තියෙනවා මගේ channel එකේ. ඔයාලට මේ home tab එකේ මෙහාට ආවට පස්සේ playlist කියලා එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඒකේ මම සාමාන්‍යයෙන් Binance tutorial කියලා මෙන්න මේ විදිහට වෙනම page එකක් මම මේ විදිහට හදලා තියෙනවා. ඒකෙදි ඔයාලට මම මුල සිට මම සරලව මම කියලා දීලා තියෙනවා Binance account එකක් කොහොමද හදාගන්නේ. එතකොට මේකෙදි සාමාන්‍ය analyze පැත්ත කොහොමද යන්නේ. සාමාන්‍ය හොඳ coin එකක් කොහොමද තෝරගන්නේ. මේ විදිහට මම වීඩියෝ රාශියක් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම පැයක පමණ Binance සම්බන්ධව තවත් වීඩියෝ එකක් දාලා තිනවා. Binance account එකක් හදාගෙන කොහොමද trading start කරන්න කියලා. ඒක mobile phone එකෙන් කොහොමද කරන්න කියලා තමයි මම මේ වීඩියෝ එකේ කතා කරලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට මම PC එකෙන් කොහොමද Binance account එකක් හදාගන්න කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් මම කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාලා Binance account එකක් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් පහත description එකේ මම පහත comment section එකේ මේ වීඩියෝස් වල මම link දාන්නම් අනිවාර්යයෙන්ම phone එකෙන් කොහොමද හදන්නේ ඒ වගේම desktop එකෙන් කොහොමද හදන්නේ කියලා මම වීඩියෝස් දාන්නම්. ඔයාලට මේ විදිහට Binance account එකක් හදාගන්න පුළුවන්. ඉතින් Binance account හදාගත්තට පස්සේ ඔයාලට ඔයාගේ Binance account එකට USD deposit කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලට trading ආරම්භ කරන්න පුළුවන් USD 10න්. එහෙම නැත්නම් ඔයා USD 10ක්ම මදි ඇත්තටම. USD 20ක්වත් අවම දාගෙන ඔයාලට සාමාන්‍යයෙන් trading එහෙම නැත්නම් මේකෙදි trial එකක් වගේ එහෙම නැත්නම් ඔයාලට මේකෙදි trading කොහොමද කරන්න කියලා ඔයාලට experience එක ගන්න පොඩි මුදලක් දාලා පටන් ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මම කිව්වා ඇනලයිස් සම්බන්ධවත් මම මේකෙදි වීඩියෝස් කරලා තිනවා කියලා. ඒත් Binance tutorial කියන මෙන්න මේ page එකේ තමයි මම මේ පිළිබඳව ඔයාලට මේකෙදි විග්‍රහ කරලා තියෙන්නේ. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මේ Binance account එකේ තියෙන්නේ. Binance account එකේ මේ විතර මේ BTC USDT chart එක එන්නේ. ඉතින් ඒ වගේම මම වීඩියෝස් වලදී මම ඊට කලින් කතා කරලා තියෙන මෙන්න මේ සියලුම ටැබ් පිළිබඳව. limit market orders එතකොට stop limit ඒ වගේම OCO මේ වගේ දේවල් ගැනත් මම අනිවාර්යයෙන්ම ඉස්සර කතා කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා ක්‍රිප්ටෝකරන්සි එහෙම නැත්නම් ක්‍රිප්ටෝ ෆීල්ඩ් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ප්ලේලිස්ට් එක බලලා එන්න කියලාත් මතක් කරනවා. එහෙම ඔයා බලලා ඔයාට සක්සස් වෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒ විදිහට බලලා එහෙම නැත්නම් මේ වගේ වීඩියෝස් බලලා සක්සස් වෙච්ච කට්ටියක් ඉන්නවා. ඉතින් ඒක නිසා මම ඔයාලට Binance පිළිබඳව හඳුන්වන ගමන් ඔයාලට මම තවත් අයිඩියා එකක් දෙන්නම්. මම මේ ප්ලේලිස්ට් එකෙන් ආයෙ නැවත වතාවක් මගේ channel එකට එන්නම්. ඒ වගේම ඔයා මේ විදිහට මගේ ප්ලේලිස්ට් එකට ආවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ Royal Q bot trading පිළිබඳවත් වෙනම වීඩියෝ සීරීස් එකක් මම කරලා තියෙනවා. ඒකෙදි මට මතක හැටියට මම වීඩියෝස් 10ක වගේ ප්‍රමාණයක් දැනට කරලා තියෙනවා. ඔයා Binance trading වලට කැමති. එහෙම නැත්නම් ඔයා Binance trading වලට beginner කෙනෙක් නම් ඇත්තටම වටිනවා මේ විදිහට මේ Royal Q වගේ bot කෙනෙක් ඔයාලා use කරන එක. ඔයාලා දන්නවා ඇති දැනට තියෙන හොඳම bot තමයි මේ Royal Q කියන්නේ. මම ඒකට සාක්ෂියක් වශයෙන් උත් ඔයාලට මම ඉස්සරහට මම පෙන්නන්නම්.
ඒ වගේම ඔයා සාමාන්‍යයෙන් මේ Royal Q bot යොදාගෙන ඔයා ට්‍රේඩ් කරනවා නම් කොහොමද ට්‍රේඩ් කරන්න ඕනි? ඒ වගේ දේවල් මම වීඩියෝස් වල කරලා තිනවා. ඇත්තට මේ බොට් කෙනෙක් යූස් කරලා තියෙන වැදගත්කම තමයි මේ Royal Q කියන බොට් ඩොලර් කොස්ට් ඇවරේජ් කරනවා. ඒ වගේම අපි මාකට් එකේ නැති ටයිම් එකේ මෙයාලා ට්‍රේඩ් කරලා අපිට ප්‍රොෆිට් එක අරන් දීලා තියෙනවා. මම ඕනි තරම් මගේ වීඩියෝස් වල මම ප්‍රූෆ්මන්ට් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයා බලන්න පුළුවන් මින්තර මගේ ප්ලේලිස්ට් එකට ආවා නම් Royal Q වලින් දැනට දවසකට USD 50 100 ඒ වගේම සාමාන්‍ය USD 5 10 USD 1 2 මේ වගේ රේන්ජ් වල ප්‍රොෆිට් ගන්න කට්ටිය දැනට ඉන්නවා අපිත් එක්ක එකතු වෙලා. මම සාමාන්‍යයෙන් දවසකට USD 20 30 ඒ වගේ මාත් මේ විදිහට දැනට හොයමින් පවතිනවා. ඉතින් ඒක නිසා දැනට මේ Royal Q කියන්නේ එහෙම නැත්නම් මේ Royal Q bot එහෙම නැත්නම් Binance spot trading කරන මේ bot කෙනෙක් තමයි මෙයා. ඒ බොට් සාමාන්‍යයෙන් දැනට මාස 8ක් පමණ කාලයක සිට මාත් සාමාන්‍යයෙන් මේකෙදි ට්‍රේඩින් කටයුතු කරගෙන යනවා. ඇත්තටම හොඳ බොට් කෙනෙක් ඔයාලට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා යොදන මුදලෙන් 120ක වගේ ඔයාට මේකෙදි ඔයා හිතන්නකෝ 120ක වගේ ඔයාට ලාභයක් ගන්න පුළුවන්. ඔයා හිතන්න ඩොලර් 200ක් වගේ ඔයා බොට් එකට දාලා මෙහෙම නැත්නම් මේ Binance එකට දාලා ඔයා බොට් එක බයි කරලා ඔයා ට්‍රේඩ් කරොත් එහෙම ඔයාට සාමාන්‍යයෙන් 200ක් නම් තියෙනවා. ඔයාට මාසෙට USD 40ක් විතර යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා USD 1000ක් තියෙන කෙනෙක් නම් ඔයාට සාමාන්‍යයෙන් මාසෙකට USD 200ක් විතර ඔයාට හොයන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාට හොඳ ප්ලැට්ෆෝම් එකක් එහෙම නැත්නම් මේ හොඳ එක්ස්චේන්ජ් එකක තියෙන බොට් කෙනෙක් නිසා ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ට්‍රේඩින් කටයුතු සිදු කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා ඇති දැනට තියෙන ප්ලැට්ෆෝම් අතරින් හොඳම ප්ලැට්ෆෝම් එක. එහෙම නැත්නම් නම්බර් 1 ප්ලැට්ෆෝම් එක තමයි Binance කියන්නේ. ඉතින් මේ Binance එකේ ඔයාට ට්‍රේඩ් කරලා ඔයාට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයා බොට් කෙනෙක් යූස් කරනවා නම් ඔයා මාකට් එක නැති වෙලාවක වුණත් ඔයා ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඒ වගේ මම ඔයාට දැනට ඉන්න බොට්ලා අතරින් හොඳම බොට් Royal Q කියලා. මම ඒකට ඔයාට සාක්ෂියක් පෙන්නනවා. ඔයාට බලා ගන්න පුළුවන් මම දැනට මේ ප්‍රූෆ්මන්ට් තියෙන්නේ මේ අපිත් එක්ක එකතු වෙලා මේ ට්‍රේඩ් කරපු එක්කෙනෙක් මේ 3.31 ප්‍රූෆ්මන්ට් එකක් මම දාලා තියෙනවා. ඒ වගේ මාට තව බලා ගන්න පුළුවන් වෙයි. මම මෙතන පෝස්ට් එකක් දැම්මා. දැනට ඉන්න Binance trading botලා අතරින් හොඳම bot කවුද කියලා. එතකොට මෙතනින් 79%ක්ම වෝට් කරලා තිබ්බේ මේ Royal Q bot කියලා. ඒකට හේතුව ඔයාලා දන්නවා ඇති. ඉතින් ඒ විදිහට මේකෙදි වෝට් එකකින් වුණත් මේ විදිහට උඩට එන්න හේතුවක් නැහැ නේ. ඇත්තටම හොඳ ප්ලැට්ෆෝම් එකක් නන්නේ අනිවාර්යෙන්ම එන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට මම හිතනවා ඒකත් පැහැදිලි වෙන්නේ නැති කියලා. හොඳයි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට මතක් කරන්න උවමනාව තිබ්බේ සාමාන්‍යයෙන් ඔයාලා Binance trading වලට අලුත් කෙනෙක් නැහැ. එහෙම නැත්නම් ඔයා තාමත් Binance trading වලට ආපු නැති කෙනෙක් නම් ඇත්තටම ඔයාට Binance එක spot trading කරනවා නම් ඔයාට ලොකු profit එකකට යන්න පුළුවන්. ඇත්තට අවම risk එකක්. එහෙම නැත්නම් low risk එකක් අරගෙන ඔයාට trading කටයුතු සිද්ධ කරන්න පුළුවන් මේ Binance platform එකේ. ඒ වගේම ඔයා bot එක දාගෙන කරනවා නම් ඊටත් වඩා risk එක අඩුවෙන්ම ඔයාට trading කටයුතු සිදු කරන්න පුළුවන්. ඉතින් මේ කාලය තුල ඇත්තටම හොඳ දෙයක් එහෙම නැත්නම් ඔයාලට ඉන්කම් එකක් අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් නිසා තමයි මේ විදිහට මම ඔයාලට වීඩියෝ එකකින් පොඩි අප්ඩේට් එකක් ගෙන්න තීරණය කරේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකත් වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඔබේ අදහසත් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. හොඳ යාළුවනේ වගේම තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එකට කරන support එකක් වශයෙන් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පහත් වෙන bell සකුණ ක්ලික් කරොත් එම අපි මේ විදිහට වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්නත් පුළුවන්. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.